සුබ දවසක් කියලා ඔයාලා හැමෝම අදත් පිළිගන්න ටෙක් මුදියන්සේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ එහෙමත් නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ පොඩි වචනයක් දිහා බලාගෙන ඉඳලා ඒක ටයිප් කරලා සල්ලි හොයන්න පුළුවන් ලේසි ක්‍රමයක් ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. All I need is 10 more minutes, 10 more minutes with you. Let me give it all. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව දැම්ම subscribe කරන්න, like කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වැඩේදි කරන්න තියෙන්නේ captcha fill කරන්න. ඉතින් මේක නම තෝරගත්තේ 2captcha කියන website එක. ඔයාලට පුළුවන් description එකේ දාලා තියෙන link එකකින් හෝ comment section එකේ දාලා තියෙන link එකේ මේ website එකට එන්න. ඉතින් ඔයාලට මේ captcha එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන idea එකක් නැත්නම් මම පැහැදිලි කරන්න දෙන්න. captcha එකක් කියන්නේ සරලව කිව්වොත් ඔයා මිනිස්සෙක්ද එහෙමත් නැත්නම් රොබෝ කෙනෙක්ද කියලා අඳුරගන්න ඔයාට දෙන පොඩි සරල ප්‍රහේලිකාවක්. ඉතින් මේවායි තියෙන්නේ ගොඩක් වෙලාවට අකුරු ඉලක්කම් වගේ තමයි. සාමාන්‍යයෙන් ඒ captcha එකදී දෙන අකුරු ඉලක්කම් රොබෝ කෙනෙක්ට අඳුරගන්න බැරි විදියට ඒත් මිනිස්සෙක්ට ලේසියෙන්ම අඳුරගන්න පුළුවන් විදියට තමයි captcha සපයන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් කරන්නේ ඔයා වෙබ්සයිට් එකකට ඇතුළු වෙද්දී ඔයා රොබෝ කෙනෙක්ද එමත් නැත්නම් මිනිස්සෙක්ද කියලා හරියටම අඳුරගන්න. ඉතින් ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකකින් ආවම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකේ මේ විදියට අපිට තියෙනවා work for 2captcha කියලා ඔප්ෂන් එකක්. ඒකේ යටින් බලා ගන්න පුළුවන් get paid කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරයින් පස්සේ මේ විදියට ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට සයින් ඉන් වෙන්න ඔයාට මේ විදියට බොක්ස් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒ බොක්ස් එකේ ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි ටයිප් කරගෙන මේ වෙබ්සයිට් එකට සයින් ඉන් වෙන්න. ඉතින් ඒ විදියට ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එක ටයිප් කරගත්තට පස්සේ මේ යටින් තියෙන I agree to the term of service and privacy policy කියන මෙන්න මේ බොක්ස් එකට ටික් එකක් දාගන්න. ඊට පස්සේ කන්ටිනියු කරන්න. ඉතින් එහෙම කන්ටිනියු කරායින් පස්සේ මේ වගේ ටැබ් එකක් ඕපන් වෙයි. එතනදී ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ Gmail එක ඕපන් කරලා මේගොල්ලෝ එපු කෝඩ් එක අරගෙන මෙතනින් පේස්ට් කරන්න. ඉතින් මෙන්න මේ වගේ ඊමේල් එකක් තමයි ඔයාගේ ඊමේල් එකට එන්නේ. ඉතින් ඒක මේ පල්ලෙහාට ගියා අපිට මේ විදියට කෝඩ් එකක් අපිට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ කෝඩ් එක මේ විදියට කොපි කරලා අපිට පුළුවන් මෙතන මේ විදියට පේස්ට් කරගන්න. ඉතින් එහෙම පේස්ට් කරපු ගාම මේ විදියට අපේ ඩෑෂ්බෝඩ් එක ඕපන් වෙනවා. ඉතින් මේක තමයි අපේ සාමාන්‍ය අපිට බලාගන්න පුළුවන් වෙන යූසර් ඉන්ටර්ෆේස් එක. ඉතින් දැන් මේක වැඩ කරන්නේ කොහොමද කියන එක තමයි ඔයාලට තියෙන ප්‍රශ්නේ. ඉතින් මේක වැඩ කරන්නේ මෙහෙමයි. මේක වැඩ කරන්න කලින් අපිට සිද්ධ වෙනවා මේකේ මූලික පරීක්ෂණේ පාස් වෙන්න. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ උඩ තියෙන ඩෑෂ්බෝඩ් කියලා ඔප්ෂන් එකක්. ඒකට එහා පැත්තේ තියෙන ස්ටාර්ට් වර්ක් කියලා ඔප්ෂන් එකක්. ඉතින් එන්න ඒ ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඉතින් ඒකට ගිය ගමන්ම මේ විදියට අපිට settings ටිකක් හදාගන්න එනවා බලාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඒකෙදි ඔයාලට කරන්න තියෙන්නේ මෙතන language එක select කරන්න තියෙනවා. අපේ language එක English කියලා තමයි මෙතන දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන පුළුවන් ඔයා ඉංග්‍රීසි කතා කරනවා නම් ඔයාලට I speak this language කියලා දාන්න. එහෙම නැත්නම් I know the letters කියලා තියෙන option එක දෙන්න. ඒ වගේම මේ add language කියලා අපිට තවත් languages දානවා නම් මෙතනට ඒවත් add කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ කරන් තියෙන්නේ මෙන්න මේ save කියන icon එක click කරන්න. ඉතින් එහෙම save කියලා icon එක click කරායින් පස්සේ මේ විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙතන මේ කොළ පාට play icon එකක් තියෙන්නේ. අන්න ඒක select කරාම අපිට ඉස්සෙල්ලම මේකේ captcha එකේ මේගොල්ලන්ගේ test එක එනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදියට පොඩි ඉලක්කම් තියෙන captcha එකක් හරිම ලීසි captcha එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක මේ විදියට type කරලා අපිට ඕන enter key එක press කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මෙතන මේ send කියලා තියෙන icon එක click කරන්න පුළුවන්. විශේෂම දේ තමයි මේකෙදි දෙන වෙලාවක් තියෙනවා. හරිම පොඩි වෙලාවක් දෙන්නේ. ඒ වෙලාව ඇතුළත මේ අකුරු ටික හරි වචනේ හරි type කරලා අපි මේක send කරන්න ඕන. ඉතින් මේක අපිට ඉස්සෙල්ලම captcha 16ක් අපිට free fill කරන්න වෙනවා. ඒක free නෙමෙයි ඒගොල්ලෝගේ ටෙස්ට් එක වගේ තමයි captcha 16 අපි fill කරන්න ඕන.
ඉතින් හරිම ලේසි ටිකක් හරිම ලේසි කැප්චා ටිකක් තමා එන්නේ. ඉතින් ඒ ටික අපිට මේ විදියට ලේසියෙන්ම ෆිල් කරගන්න පුළුවන්. ඉතින් මං කලින් හදලා තිබ්බේ ඕගලන්ට පෙන්වන්න තමයි account එක හැදුවේ. මේ තියෙන්නේ මගේ ඔරිජිනල් account එක. එතකොට ඕගලන්ට බලාගන්න පුළුවන් මම දැන් මේක captchas කීපයක් fill කරලා මෙතන මේ earn කරලා තියෙන $0.07. ඉතින් අපිට මේක අපේ bank account එකකට ගන්න නම් මේක අඩුම මං හිතන්නේ $1 වෙන්න ඕන. ඉතින් මේකවා හැමදාම වැඩ කරොත් ඉතාමත් කෙටි කාලයක් ඇතුළත පාට ඩොලර් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් earn කරන සල්ලි withdraw කරන්න ක්‍රම කීපයක්ම මේ වෙබ්සයිට් එක වෙතින්ම හඳුන්වා දීලා තියෙනවා. මෙතන මේ යට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් change wallet කියලා icon එකක් තියෙනවා. අන්න ඒකට ගිහින් මේ විදිහේ ගොඩක් options තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මෙතන web money තියෙනවා, perfect money තියෙනවා, bitcoin තියෙනවා, ඒ වගේම payer තියෙනවා. මෙතන සාමාන්‍යයෙන් මම නිර්දේශ කරලා payer හෝ web money පාවිච්චි කරන්න කියලා. ඔයගොල්ලන්ට ඕන මේ bitcoin cash පාවිච්චි කරන්න පුළුවන්. bitcoin cash පාවිච්චි කරොත් ඔයාලට මේක $1 පිරෙනකම්ම ඉන්න ඕනේ නැහැ. $0.25 වගේ පිරුණ ගමන්ම ඔයාලට මේක withdraw කරන්න පුළුවන්. ඒවත් නැත්නම් payer හරි web money හරි පාවිච්චි කරනවා නම් $1 භාගයක් පිරෙනකම් ඉන්න වෙනවා. මෙතන තියෙන ඒවායින් මොකක්ම හරි වොලට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක හරහා ඔයාගේ බැංක් එකටම මේකෙන් හම්බ කරන සල්ලි ගන්න. ඉතින් ඒ වගේම තව කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයා මේකේ වැඩ කරද්දී සාමාන්‍යයෙන් වැරදි සිද්ධ වෙන්න පුළුවන්. මේ කැප්චා එකක් අපිට වැරදෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කැප්චා එකක් වරදින්න තියෙන සම්භාවිතාවය ඔයා පුළුවන් තරම් අඩු කරගන්න. සාමාන්‍යයෙන් මේකේ දැන් 100% මට්ටමේ තියෙනවා නම් ගොඩක් හොඳයි. හැබැයි 90% වඩා අඩු වෙච්ච ගමන්ම මේක ඔයාගේ account එක මේකේ ඉන්න moderator කෙනෙක් check කරනවා. සමහර විට ඔයාගේ account එක ban වෙන්න පුළුවන්. ඔයා ගොඩක් captchas වරද්දලා දුන්නොත්. දැන් මගේ මෙතන accuracy එක 100%යි. මෙතන answer quality එකේ යටතේ මේ තාම මගේ 98යි හරියාමේ සම්භාවිතාවය 98යි. ඒ කියන්නේ මම හරිම පොඩි ප්‍රමාණයක් වරද්දලා තියෙන්නේ. හැබැයි ඒක 95% වඩා අඩු නොතින් ඔයාගේ account එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේකෙන් හම්බ කරගත්ත මුදල් ඔයාට ඔයාගේ bank account එකට ගන්න ඕන. ඔයාට පුළුවන් මේ start work කියලා තියෙන tab එකට එහා පැත්තේ තියෙන pay out කියන tab එකට යන්න. ඉතින් ඒකට ගිහින් පුළුවන් ඔයාට අර මම කලින් කිව්ව දේවල් ටික කරගන්න. ඉතින් තවත් කියන්න විශේෂ දේවල් කිහිපයක් තියෙනවා. මේ 2captcha service එකේ ටෙලිග්‍රෑම් බොට් කෙනෙක් ඉන්නවා. ඉතින් ඔයාට පුළුවන් මේ ටෙලිග්‍රෑම් බොට් හරහා මේ කැප්චා ෆිල් කරන්න. ඒ කියන්නේ ටෙලිග්‍රෑම් බොට් හරහා ඔයාට කැප්චා එක ෆොටෝ එකක් එවනවා. ඔයාට තියෙන්නේ ෆොටෝ එක දිහා බලාගෙන ඒ කැප්චා එක ටයිප් කරලා සෙන්ඩ් කරන්න විතරයි. ඒ වගේම මේකේ softwares කිහිපයක්ම තියෙනවා. Windows වලට softwares දෙකක් තියෙනවා. Android වලට එක software එකක් තියෙනවා. iOS වලට නම් තියෙනවද කියලා මම දන්නේ නැහැ. iOS වලට software එකක් මෙතන පෙන්නන්නේ නැහැ. ඒ වගේම Chrome එකේ extension එකකින් උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් Telegram එකකින් ඔයා මේක පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් mobile phone එකෙන් Telegram එකේ chatbot මේකේ මේ client key කියලා එකක් තියෙනවා. ඒ client key එක තියෙන්නේ මේ dashboard එකේ පල්ලෙහාට ගියාම ඔයාලට client key එක බලා ගන්න පුළුවන්. client key එක පෙන්වන්න විදියක් නැහැ. මොකද client key එක පෙන්වුවොත් ඒ client key එක හරහා ඕනම කෙනෙක්ට account එකට log වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ key එක විතරක් ඇති ඔයාගේ account එකට log වෙන්න. ඒකින්ද කාටවත් මේක screenshot එහෙම share කරන්න එපා. ඒ වගේම Android app එක Play Store එක හරහා 2captcha කියලා search කරලා ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් ඒක ඕපන් කරපු ගාම මේ client key එක ඔයාගෙන් අනිවාර්යෙන්ම අහනවා. එතකොට අර dashboard එකේ පල්ලෙහා තියෙන client key එක copy කරලා එහෙම නැත්නම් කොහේ ලියාගෙන ඔයාගේ app එකේ Android app එකේ මේක type කරලා ඔයාලට පුළුවන් ඔයාගේ phone එකෙන් මේකට log වෙන්න. phone එකෙන් emails password දීලා log වෙන්න බෑ. phone එකෙන් log වෙන්න පුළුවන් client key එකකින් විතරයි. ඉතින් client key එක තියෙන්නේ ඔයාගේ browser එකේ dashboard එකේ පල්ලෙහාට ගියාම. ඉතින් ඔයා මේක phone එකෙන් කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාලට පුළුවන් phone එකේ තියෙන Chrome එකෙන් මේක කරන්න.
ඩෙක්ස්ටොප් මෝඩ් එක ඔන් කරගෙන ඩෙක්ස්ටොප් මොට් එක ඔන් කරගෙන වට පුළා කවුන්් එක හදාගන්න හදාගෙන මේ කලයින්් කිය එක අරගෙන මේක ඔයාගේ මොබයිල් ඇප් එකට සම්බන්ධ කරගන්න ඉතින් එහෙම සම්බන්ධ කරගෙන පාඩ පුලා මේක කැප්ච ෆිල් කරන්න ඉතින් නිකම් ඉන්න වෙලාවට සල්ලි හම්ප කරන්න පුළුවන් හොඳම වැඩක් ඔයාල ට්‍රයි කරල බලන්න අනිවාරෙන්ම ඉතින් අද මේ වීඩියෝගෙන් කතා කරේ අපිට කැප්ච ෆිල් කරලා ලේසියම සල්ලිකාන්න පුළුව සුපිරි වෙබ්සයිට්යක් ගැන ඉතින් තවත් මේ වගේ සුපිරි ඉන්ට්‍රස්ටිං වීඩියෝස් වාඩ ඉස්සරටත් ඔන්න අපේ චැනල් එක අනිවාරෙන්ම සබස්ක්‍රයිබ් කරන්න